ඉතින් ඔයත් කැමතිද මෙන්න මේ විදිහට ලස්සනම ලස්සන ක්වොලිටිම ක්වොලිටි වෝල්පේපර් එක ඔයාගේ ෆෝන් එකට ඇඩ් කරගන්න? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට ස්කිප් නොකර බලන්න. හරි, ඉතින් අපි දැන් Play Store එකට යන්න ඕන. ඊට පස්සේ සර්ච් බාර් එකේ සර්ච් කරන්න depth wallpaper and live clock කියලා. ඊට පස්සේ ඔයාලා ඔයාලගේ ඩිවයිස් එකට මේක ඩවුන්ලෝඩ් කරගන්න. හරි, ඉතින් ඊට පස්සේ ඇප් එක ඕපන් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ක්වොලිටිම ක්වොලිටි වෝල්පේපර්ස් ටිකක් ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන්. හරි, ඉතින් මේ තරුවක් වගේ අයිකන් එකෙන් පෙන්නන්නේ ඔයගොල්ලෝ යම්කිසි මුදලක් මේ ඇප් එකට ගෙවලා තමයි මේ වෝල්පේපර් ටික ගන්න ඕනේ. ඉතින් මෙයාලා ලබා දෙන මේ ෆ්‍රී වෝල්පේපර් ටික අපිට ලබා ගන්න නම් මේ පැත්තේ තියෙන අයිකන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලා දීලා තියෙන ෆ්‍රී වෝල්පේපර්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට මේවා ෆ්‍රී තමයි ලබා දීලා දෙන්නේ. හරි, ඉතින් අපි දැන් බලමු කොහොමද ඔයාගේ ෆෝන් එකට වෝල්පේපර් එකක් ඇඩ් කරගන්නේ කියලා. හරි, ඉතින් ඊට පස්සේ වෝල්පේපර් එකක් තෝරගෙන ඒක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඩවුන්ලෝඩින් කියලා ඩවුන්ලෝඩ් වෙනවා පෙන්නනවා. හරි, ඉතින් වෝල්පේපර් එක දැන් සෙට් වෙලා තියෙන්නේ. ඔයාලට කැමති නම් මේ යට තියෙන සෙට් වෝල්පේපර් කියන එකට ගිහිල්ලා හෝම් ස්ක්‍රීන් එකට හරි ලොක් ස්ක්‍රීන් එකට විතරක් හරි දාගන්න පුළුවන්. ඉතින් ඔයා කැමති නම් ඒක ඔබලා ඔයාලට පුළුවන් එක වෙනස් කරගන්න. හරි, ඉතින් ඔන්න ඔහොම තමයි අද වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න..